ආ DIG Nalaka Silva. තාත්තා පොලිසිය නේද? තාත්තා පොලිසියේ ඉඳිද්දි ඔයා DIG ආවා නේද? ඔයාගේ සුදුසුකම් මොකක්ද අනේ DIG එන්න? ඈ? මේ ඒ කේස් එක අර බ්‍රයිබරි එකේ තියෙනවනේ ෆයිල් ටික ඔක්කොම යට ගහලා තියෙන්නේ නේද? ඈ? ෆයිල් ටික ආයි ඇදලා ගත්තා නම් හරි නාලක ලොක්කා. මේ ඇත්තද මේ කියන්නේ මිනිස්සු මේ ඔයාගේ යටතේ වැඩ කරන උන් මේ කියන්නේ මේ ඔයා ලැට් එකට ගිහිල්ලා හුජ්ජ කරලා එළියට ඇවිල්ලා අර ඔයාට පල්ලෙහා ඉන්න නිලධාරීන්ට කියනවලු මේ ලැට් එක ෆ්ලෂ් කරපන් කියලා අර උන්ට කියනවලු කියලා උන්ට කියනවලු උඹලා ඉන්නේ මේවට තමයි හුත්තෝ කියලත් කියනවලු. උඹ මාර ඩයල් එකක් නේද? ඈ? ගෑනුන්ට එහෙම උඹ මාර ආදරේ කියලා ආරංචියක් ආවා. මේ ඒක නෙමේ අර ඔයාගේ සිගරට් බිස්නස් එක එහෙම ලස්සනට කරගෙන යනවද? හොර සිගරට් බිස්නස් එකට අපිට ආරංචියක් ආවා මේ සිගරට් බිස්නස් එක එහෙම හොඳට කරගෙන යනවයි කියලා ඔයා. හොඳයි හොඳයි එල එල ගේම ගහගෙන යන්න හරිද මේ? මේ මේ ඇත්තද මේ කියන්නේ මිනිස්සු පාස්කු ප්‍රහාරටත් ඔයා ඉන්නවයි කියලා. හෙමිජ්ජා වගේ හිටියට ඔයාට අර එක සැරේකුත් නඩුවක් දාලා ඔයා බොරුවට රෝද පුටු වලින් ගිහිල්ලා බොරු වීඩියෝස් වගේක් පෙන්නලා කොහොම හරි ෂේප් වුණා නේද? රෝද පුටුවෙන් ගිය මිනිහා පැයක් කන්නම හම්බුන්නේ නෑ මේ පයින් නැගිටලා ගියා නේද? මේ ඒ සෙල්ලම් බෑ හලෝ මේ ආණ්ඩුවල දන්නවද? අන්න ඒක මතක තියාගනින්. මේ අර මීට පස්සේ ඔයාගේ මාමණ්ඩිගේ ප්‍රින්ටිං ෂොප් එකට පොලිසියේ වාහන පාවිච්චි කරන්න එපා ඒ බඩු අදින්න එකට. හරිද? මේ රජයේ වාහනනේ ඔය. තමුසේගේ පෞද්ගලික වාහනයක් පාවිච්චි කරනවා තමුසේගේ අතින් තෙල් ගාලා ඒ වාහනේට. හරිද? මේ ඇත්තද මේ කියන්නේ ඔයාට මේ පොඩි මිනිස්සු පේන්න බෑ කියලා මොලේ පොඩි අවුලක් තියෙනවයි කියන්නේ පුදුම තරහල්ලු තියෙන්නේ උඹට වැඩිය පහත් නිලධාරීන් එක්ක නේද? ඈ? නැත්තම් ඉතින් අර උඹ හුජ්ජ කරපු එක මේ උන්ට කියයිද බං මේ ෆ්ලෂ් කරපන් කියලා? මොන පකෙද්ද බං උඹ? ඈ? DIG Nalaka Silva ඔයාට මේ කියන්නේ මිනිස්සුන්ට සලකපන් හරියට පොඩි උන්ට වෙන විදියකට සල්ලි තියෙන උන්ට වෙන විදියකට නෙමේ. ඒ සමානව සලකපන්. පව් උඹට පල්ලෙහා ඉන්න පොලිසි නිලධාරීන් කොච්චරනම් කම්ප්ලේන්ට් කරනවද ඇද්ද? උන්ගේ හිතේ ඇතුලේ කොච්චර අමාරුවක් ඇද්ද? උන් වැඩ කරන්නනේ යකෝ එන්නේ. උඹට පක්කිලිකම් කරන්න නෙමෙයිනේ එන්නේ උන්. උඹ පාස්කු ප්‍රහාරයට අනිවාර්යයෙන් සම්බන්ධයි ඈ. අමතක කරන්න එපා උඹලා ඒ කේස් එක යට ගැහුවට. අනිත් එක උඹට DIG වෙන්න කිසිම උඹට ASP වෙන්න කිසිම මේ එකක් නෑ උඹට සුදුසුකමක් නැති එකෙක් උඹ. උඹ තාත්තගේ පීඨෙන් ASP වෙලා හරිද? ඒ කේස් එක මං නම් කියන්නේ ආයි අදින්න මෙයාට. බ්‍රයිබරි එකේ තියෙනවා ඒ.